අද අපි සාකච්ඡා කරන්න යන්නේ මෙන්ඩලීය නොවන ප්‍රවේණිය නැත්නම් මෙන්ඩල්ගේ අනුපාත නොලැබෙන අවස්ථා. අපි ඉස්සල්ලා සතිවල සාකච්ඡා කරා මෙන්ඩලීය අනුපාත ඒකාංග මුහුමේ 3ට ඒකානුපාතයක් දුවියංග මුහුමේ ඒ කියන්නේ ලක්ෂණ දෙකක් සලකා බලනකොට 9ට 3ට 3ට ඒකානුපාතයක්. මෙවැනි අවස්ථා නොවන අවස්ථා පිළිබඳව අපගේ අලුත් විෂය නිර්දේශයේ අනුමාතෘකා සහ මාතෘකා යටතේ සාකච්ඡා කරන්න අපි අද බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අපි සාකච්ඡා කරන පළවෙනි එක තමයි අසම්පූර්ණ ප්‍රමුඛතාවය, මිරාබිලිස් ජලප්පා, ඒ කියන්නේ හෙන්දිරිකා ශාකීය පුෂ්පවල වර්ණයාවෙනිගත වීම, සහ ප්‍රමුඛතාවය කොඩොමිනන්ස්, මේක ඉන්කම්ප්ලීට් ඩොමිනන්ස්. සහ ප්‍රමුඛතාවයේදී අපි සාකච්ඡා කරනවා මිනිසාගේ AB රුධිර ගණ ආවේනිගත වීම. බහු ඇලීලතාවයේදී අපි සාකච්ඡා කරනවා කොහොමද මිනිසුන්ට ABO කියලා රුධිර ගණ තිබුණේ. ජාන අන්තක්‍රියා යටතේ අපි විශේෂ නිර්දේශය දාලා තියෙනවා අභිභවනය කියන එක, නිලීන අභිභවනය සහ ප්‍රමුඛ අභිභවනය කියන අවස්ථා දෙකකදී ඒක අපි සාකච්ඡා කරනවා. එතකොට 4යි 5යි 6යි බහුචානාවේනිය. ඔබ දන්නවා අපේ උස ගත්තාම උසම ඉන්නෝ මිටිමයි ඉන්නෝ, ඒ අතරමැදියක් ඉන්නෝ. ඒ වගේ විවිධ පරාසවල පැතිරෙන ලක්ෂණ සම්බන්ධව ආවේනිගත වීම. ජාන ප්‍රතිබද්ධය සමහර අය ඉන්නවා. අපි ගත්තොත් උදාහරණයක් මම ඔබට මතක තියාගන්න කියන්නේ කර්ල් කොණ්ඩ, කාපිරි කොණ්ඩ, කළු ඇස්, අප්‍රිකානු වගේ පරම්පරාව මේ වගේ. ඒ වගේම දිගටි කෙස්, ස්ට්‍රේට් ඇන්ඩ් බලල් ඇස්, දුඹුරු ඇස් පරම්පරාව මේ වගේ. ඒ ලක්ෂණේ කළු කොණ්ඩ නම් කළු ඇස්, දිගු කොණ්ඩ නම් කර්ල් නැති රන්වන් පාට කොණ්ඩ කියන. එහෙමනම් ඒ විදිහේ ලක්ෂණ ආවේනිගත වීම ගැන සාකච්ඡා කරනවා. ඊළඟට මානව ලිංග නිර්ණය, මිනිහා ගැහැණු පිරිමි බව තීරණය වීම. මානව ලිංග ප්‍රතිබද්ධ ප්‍රවේණිය මෙහිදී අපි සාකච්ඡා කරන්නේ X ප්‍රතිබද්ධ ජාන විතරයි. හුදු පුණ්ණාවේනිය වගේ Y ප්‍රතිබද්ධ ජාන ගැන අපි සාකච්ඡා කරන්නේ උසස් පෙළ විෂය නිර්දේශයක්. බහුකාර්යතා ප්‍රවේණිය කියන්නේ එක ජාන නිසා විවිධ ලක්ෂණ ඇති වෙනවා. ඒකට අපි දෑකැති සෛල රක්තහීනතාවය, සිස්ටික් ෆයිබ්‍රෝසිස් වැනි රෝග එක එක්කෙනාට එක එක විදිහට විවිධ ලක්ෂණ එනවා. ඒව කතා කරනවා. අන්තිමට අපි කතා කරනවා අභිජාන ප්‍රවේණිය. DNA අනුක්‍රමණය හෝ ප්‍රවේණිකයේ හැර කොහොමද ලක්ෂණ පාලනය වෙලා තියෙන්නේ කියලා මෙන්ඩල් කියපු. අපි ඊළඟට බලමු අසම්පූර්ණ ප්‍රමුඛතාවය කියන සංසිද්ධිය කොහොමද. මොකද මේකෙදී අපි අනිවාර්යෙන් මාත් එක්ක වැඩ කරන්න ඕන, දඩබඩ ගාලා කොලයක් අරගෙන ලියන්න ඕන, ප්‍රැක්ටිස් වෙන්න ඕන. ඒ නිසා මම මේ ටික ලිව්වා. මේ ටික දඩබඩ ගාලා මාත් එක්කම යන්න. අපි ගත්තොත් හෙන්රික්කා ශාකය මිරාබිලිස්. මිරාබිලිස් ශාකයේ ලක්ෂණ ගත්තාම පුෂ්පවල නොමුහුම් පෙළපත්. ඔබ දන්නවා නොමුහුම් පෙළපත් කියන්නේ ස්වපරාගණයෙන් දිගින් දිගටම එකම ලක්ෂණය ලබා දෙන පෙළපත්. මේවල අපි කියනවා අනුකූලව අභිජනනය කරන නැත්නම් සත්‍යාභිජනන. නොමුහුම් රතු පුෂ්ප දරන ශාක. නොමුහුම් සුදු පුෂ්ප දරන ශාක සහිත පුෂ්පත් එක්ක පරාගණය කරාම ලැබුණු බීජ ප්‍රරෝහණය, මේ පේරන්ට්ස් සහ දෙමෝපියෝ, මේ පළවෙනි දරු පරම්පරාව ෆෙලියර් 1 සියල්ල රෝස පැහැ පුෂ්ප දරන ශාක. රෝස පුෂ්ප පැහැ පුෂ්ප. මේ රෝස පැහැ පුෂ්ප දරන ශාක
අතර පරාගණය කරලා ක්‍රොස් කරලා ලැබුණු බීජ සිටවල බැලුවහම දෙවනි දරු පරම්පරාව F2 ෆෙනිල් 2 ආවා රතු පුෂ්ප ධර්ම ශාඛය එකකට ආසන්න වශයෙන් රෝස පැහැ ධර්ම පුෂ්ප ශාඛ එකට සුදු පැහැ ධර්ම පුෂ්ප රෝස පැහැ පුෂ්ප දෙකකට සුදු පැහැ පුෂ්ප එකම රෝස සුදු මේක කොහොමද වෙන්නේ කියලා සාකච්ඡා කරාම නොමුම් රතු පැහැ පුෂ්ප දරන්නේ කැපිටල් R කැපිටල් අපි හිතමු ස්කලයකට හේතු වෙන්නේ කැපිටල් R කියලා ජානයක් නම් කලයකට මේක හේතු වෙන්නේ white කියලා W කියලා ජානයක් නම් අපි දන්නවා මෙන්ඩල්ගේ පළවෙනි නියමයේ සාර්ථක යුගලයි මෙන්ඩල්ගේ විදිහට එකයි ජන්මානුවට යන අපි කියන විදිහට ජානක ඇලීල යුගලෙන් එක් ඇලීලක් ජන්මානුවට යනවා C කලර් සඳහා කැපිටල් R එක C කලර් සඳහා කැපිටල් W එක white එක යනවා මෙන්න පරාග සහ ඩිම්බර එකතු වෙනවා මේ දෙක එකතු වුණාම කැපිටල් R කලර් එක සඳහා කැපිටල් W කියලා මේ දෙකම එක විදියට ක්‍රියා කරලා මේක ප්‍රමුඛ වෙන්නේ නැහැ මේක ප්‍රමුඛ වෙන්නේ නැහැ අතරමැද ලක්ෂණයක් එනවා ඒ අතරමැද ලක්ෂණය තමයි F1 එකේ ප්‍රකාශය අපිට F2 පරම්පරාව මේ විදිහටම රෝස පැහැ පුෂ්ප ධර්ම ශාඛ රෝස පැහැ පුෂ්ප ධර්ම ශාඛ අතර මුහුණක් එහෙනම් රෝස පැහැ පුෂ්ප කියන දරුවනේ CR CW CR CW ලෙස අපිට නිරූපණය කරන්න පුළුවන්. මෙයාගේ ජන්මාණු හදන්න පුළුවන්. ජන්මාණු හදුවාම ඔබ දන්නවා R එක එනවා W එක එනවා R එක එනවා W එක එනවා. ඒක පොළොන් සඳහන් කරන අපිට දක්වන්න පුළුවන් මේ විදිහට. මෙන්න ජන්මාණු capital C capital R එකක් capital C capital W කියලා අපි නිරූපණය කරනවා. මේ කුණු ජන්මාණු නැත්නම් පරාග මේ ඡායා ජන්මාණු කියලා. මේක C capital R C capital W ඕනම පරාගයක් ඕනම ඩිම්බයක් එක්ක සංසේචනය වෙන්න පුළුවන්. මෙතන විෂම යුග්මකය ඉන්නේ C R C W CR CW මෙතන CR කල එක සඳහා R කල එක සඳහා W කල එක සඳහා W දැන් ඔබට පැහැදිලි මේක අපිට පෙන්නන්න පුළුවන් පුෂ්පවල වර්ණය ඇතිවීම මෙන්න මේ කොටස සුදු පැහැ පුෂ්ප එකයි මෙන්න මේ කොටසේ රතු පැහැ පුෂ්ප අපි ඒක තද පාටකින් අඳින්නම රතු පැහැ පුෂ්ප එකයි මෙන්න මෙයා මේ කොටසේ රෝස පැහැ පුෂ්ප දෙක එන අසම්පූර්ණ ප්‍රමුඛතාවය කියන්නේ යම් ලක්ෂණයකට වග කියන ඡානයක ඇලිල්ලයක් එකක් අනිකට සම්පූර්ණයෙන්ම ප්‍රමුඛ නොවේ ඔබට කිසි ගැටලුවක් නැහැ මේක ලස්සනට කතා කරලා. දෙවනි උදාහරණයට අපි දෙවනි ප්‍රකාරයේදී අපි කතා කරනවා සහ ප්‍රමුඛතාවය. සහ ප්‍රමුඛතාවයේදී අපි සාකච්ඡා කරනවා මානවයාගේ A B රුධිර ධන ආවේනික. අපි මේකේ නිකන් නොමුහුම් කියන භාවිතා කරන්නේ මොකද මානව දහනවලදී නොමුහුම් පෙළපත් පුරා ගන්න බෑනේ. ඒක කරන්න බෑනේ තමන්ගේ අය අතර අභිජනනය කරලා එහෙම. ඉතින් අපි මේකට ගනිමු නොමුහුම් අය කියලා. ඒ රුධිර ගණය දරන පීඑක් හෝ මවක්. B රුධිර ගණය දරන පීඑක් හෝ මවක් අතර විවාහයේදී ඒ රුධිර ගණය දරන මව හෝ පියා සමයුග්මක නම්. මේ පේරන්ට්ස්
එහෙනම් මේගොල්ලෝ හදන ජන්මාණු වල ප්‍රවේණි දර්ශන ඇවිල්ලා තියෙන්න ඕනේ දෙකම එක ආකාරයේ මවගේ නිසා මෙයාගේ පියාගේ අපි ඒව සඳහන් කරන මේ විදිහට B රුධිරගණයේ ප්‍රවේණි දර්ශයේ නොමුහුන් විදියට අපි ලියනවා මේකේ ජන්මාණු හදනවා මෙයා ශුක්‍රාණු ඩිම්බ අපිට මේ විදිහට පෙන්වන්න පුළුවන් ජානේ ඇලිලිය වලින් එකක් වෙනවා මෙන්න මේ ආකාරයට අපි නිරූපණය කරාම පල් දරු පරම්පරාව අපි පළමු දරු පරම්පරාව ලෙස කිව්වොත් IAIB අපි හිතමු IAIB අයගේ රුධිර ගණය AB ගණය නිරූපණය වෙනවා A ලක්ෂණෙත් පෙන්වනවා මේල් මේකේ B ලක්ෂණෙත් පෙන්වනවා පළමු දරු පරම්පරාව මෙන්න මේ ආකාරයට වෙන්නේ අපි AB රුධිර ගණය සහිත ස්ත්‍රියක් හා AB රුධිර ගණය සහිත පුරුෂයෙක් විවාහය සැලකුවා ඒකෙදී අපි උපකල්පනය කරමු F1 cross F1 වගේ එකක් එහෙනම් AB පෙරිමියා AB රුධිර ගණය ගන්න ගිහින් එහෙනම් මෙයාගේ අනිවාර්යයෙන්ම මේ විදිහට තමයි A සහ B ආදාන රුධිර ගණය සඳහා ඇලිල දෙකම තියෙනවා එන්සයිම් B ලක්ෂණය පෙන්වන නිසා අපිට මේ විදිහට නිරූපණය කරන්න පුළුවන්. මෙයා හදන ජන්මාණු IA අපි හිතමු B. මේක මේ විදිහට හිතමු. එතකොට අපිට ජන්මාණු ආකාර ටික අර පෙර පවති පරිදිම ඔබට සුපුරුදු පන්සටහනක දාන්න පුළුවන්. පන්සටහන මම හිතනවා දානවා. ඒ අනුව A රුධිර ගණයේ අදාළව B රුධිර ගණයට අදාළව ඇලින්නේ මේක පුන් ශුක්‍රාණු මේක ඡායා ඩිම්බ කියලා හිතමු එහෙනම් මේකෙත් A රුධිර ගණයට අදාළ ඇලින්නේ B රුධිර ගණයට අදාළ ඇලින්නේ මේ විදිහට නිරූපණය කරන්න මේ ඇලිල දෙක IAI A ආකාරයෙන් අපි කියමු මේක AB වෙනවා මේක AB ඇලිල ජානේ AB මේක B ඇලිල තියෙනවා එහෙනම් මේ රුධිර ගණයේ A ගණය එකට A ගණයේ එකට මෙන්න කොස් එකේ ප්‍රතිඵල A රුධිර ගණය AB රුධිර ගණය B රුධිර ගණය මේක රුධිර ගණය අනුපාතයේ 1ට 2ට 1ක් ලෙස අපිට පෙන්වන්න පුළුවන්. ඒ අනුව මෙන්ඩලීය අනුපාත වන 3ට 1 අනුපාතයේ මේකෙදි නෑ කොහොමද 16ට 1 නෑනේ. 16 11 9ට 3ට 3 එකක් නැති නිසා. ඊළඟට අපි සාකච්ඡා කරනවා ඥාන අන්තර්ක්‍රියා මේ යටතේ අපේ විෂය නිර්දේශයේ තියෙන අභිභවය. හරි අපුරු සංකල්පය. අභිභවනය කියන්නේ මොකක්ද? අභිභවය සමහර එක්කම 103 කල්ලිය ඉන්නේ මොන වැඩක් කරන්න දෙන්නේ නැහැ. බඩුම තමයි. රට දියුණු කරනකොට ඒකට අපුල් දෙලනවා. ඒ වගේ අය අභිභවනය. නිලීන අභිභවනය 103 ඉන්නේ අභිභවනය. මම තියාගන්න. කවුරුත් මේක ගන්න අභිභවනය. එතකොට ඔයගොල්ලන් ලයිව් මේ අභිභවනය සඳහා උදාහරණ සමාව අභිභවන කියනවා බහුතරේ තියාගෙන මොනවද කරන්නේ අර මොනවාද බෙදන්න දෙන්න හදනකොට ඒක වෙලක් කොයි කියලා එකයි. ඉතින් මේ ආකාර දෙකම අපේ ජෙනටික්ස් වල තියෙනවා. අපි බලමු ඉස්සෙල්ලාම නිලින අභිභවනය. පොඩි එකෙන් පටන් ගන්න. නිලින අභිභවනයේදී වෙන්නේ මොකක්ද? හොඳට අහගන්න. ඔබ දන්න ඔබේ දැනුම අනුව ජානය කරන්නේ මොකක්ද? ජානය කරන්නේ අදාළ ප්‍රෝටීනය හදන්න සංඥා දෙනවා DNA අනුක්‍රමණයක් තියාගෙන. මේ ප්‍රෝටීනය හදන්න දෙන සංඥා සෛලප්ලාස්මයට ගිහිල්ලා රයිබෝසෝමය වෙත ගිහිල්ලා රයිබෝසෝමය කරන්නේ ප්‍රෝටීනය හදන්න. ඇත ප්‍රෝටීන එන්සයිම්. ඒ එන්සයිම අදාළ සෛලීය පරිසරයේ තියෙනවා නම් ඒ සෛලීය පරිසරයේදී ඒ ක්‍රියා සිදු වෙලා යම් ප්‍රතිඵලයක් ප්‍රකාශයට පත් වෙනවා. මේ ප්‍රතිඵලය අපිට ලක්ෂණයක් විදිහට රූපානුදර්ශීව පෙන්නනවා.
දැන් කතාව තේරුණාද? ඔන්න. දැන් අපි හිතමු මේ විදිහට. sweet pea ශාකය. වර්ණය sweet pea. pea මේක scientific name එක නෙමෙයි. රස pea කියලා කියන්නේ. ප්‍රබල රස නැහැ. sweet pea ශාකය. ඒ ලකුණු මම නේද මම කිව්වේ. ඉනාවෙන්නේ. හා. නායන දේවල් නෙමෙයි. ඔයගොල්ලෝ sweet රස pea කියලා ඉතින් ප්‍රපායිතයි. එහෙම pea එකක් වේද මේකේ කියන. ලකුණු ගන්න විදිහ වැදගත් පුතේ. මොකද මෙඩිසින් යන අයිලන් රෑන්ක්ස් ගන්න අර A level help බලලා විභාගයේ ගොඩ දාන්න නෙමෙයි ගෙලින්ම අපේ ළමයි වගේ හොඳ රෑන්ක්ස් දාන්න ඕනේ. දාන්න නම් ලකුණු වලට බැට් කරන්න ඕනේ. සබ්ජෙක්ට් එක වල වදින්න ඕනේ. එක්සෑම්ස් ලියන්න ඕනේ, කම්පිටිෂන් එක බලන්න ඕනේ, ඒම ගන්න ඕනේ. ඉතින් ඒක නිසා A level help කියන එකේ තියෙන ප්‍රශ්න වලට ළමයි අපේ ලෙසන්ස් බලලා ආයිත් නෑ සුපිරියර් ගන්නවා. ඒ ගහනවා විතර නෙමෙයි. ප්‍රොපා මල්ලිගේ පේපර් එකට ගහනවා කියලා ළමයි කියන්නේ. මල්ලි කියන හොඳ නෑ අපේ සීනියර් අය ඉතින් මහාචාර්යවරු හදන ප්‍රශ්න වලට අපේ සිතුවිලි ධාරාව හරියට ගැලපුණාම ඒක ළමයාට පිළ මහාචාර්යවරුන්ට පිළ. මොකද දන්නවද? ඒකට හේතුව විභාගේ පාස් වුණාම මහාචාර්යවරුන්ට පින් දෙනෝනේ අනේ මේ සර්ලා පේපර් එක ලේසි කරා කියලා. ඉතින් ඒක නිසා ඇත්තටම ගුරුවරු ප්‍රශ්න පත්‍ර සම්පාදක ළමයි පේල් වෙනවට කැමති නැහැ. ළමයි කැමති නම් පේල් වෙනවා. ඇයි සබ්ජෙක්ට් එක දකින්න ඕන හරියට. ඔන්න 103 කතාව මම දැන් කියනවා කොහොමද කියලා. දැන් බලන්න. sweet pea ශාකයේ දැන් ඔය කතාව අපි ගෙදරන කියනවා මොකද sweet pea කිව්වහම අපේ නෝනා හිතනවා යාට තමයි sweet කියන්නේ. ඒ නිසා මේක මෑ වර්ගයක්. ඈ නෙමෙයි. අර මෙන්ඩල් වගේ. මේ ශාකයේ අනුකූලව අභිජනනය කරන. නැත්නම් නුමුහුම් නැත්නම් සත්‍ය අභිජනනය. නැත්නම් අපි ප්‍රවේණි දර්ශය කියනවා නම් සමයුක්ත පෙරවල්. කතාන්දර හතරම. හැබැයි රූපානුදර්ශයේ බලලා කියන්නේ සමයුග්ම කියන්නේ ඇතුළ බල. අරගත්තාම දම් පුෂ්ප දරන ශාක. දම් පුෂ්ප. මම පුෂ්ප කියලා කියන්න දරන ශාක. මෑ ශාක. නුමුහුම් සුදු පුෂ්ප දරන ශාක කියනවා. සුදු පුෂ්ප. මොකද මම මේවා ලියන්නේ විභාගයේදී ලියන රටාව අපිට very important. නැත්නම් මට ලියලා ටට්ට ගාලා කියන්න පුළුවන්. මේ ශාක අතර මුහුමකින් ලැබෙන පළමු දරු පරම්පරාව F1 කියලා අපි දාමු. මේ parents සියල්ල දම් පුෂ්ප perfect. F1 අතර මුහුමක් ගත්තා. F1 plus F1. අනේ ආවා දම් පුෂ්ප 9කට ආසන්න වශයෙන් සුදු පුෂ්ප සුදු 7යි ආවේ. දම් 9ට සුදු 7යි. දැන් බලන්න ඕනේ වැඩේ. දැන් අපේ පෙර දැනුම මේකට දාන්න ඕනේ. මෙන්න මේ පළවෙනි නියමය එන්නේ 4යි එකතුව. එහෙම අපි හිතමු. 4ක් ආවහම 3ට 1. 1ට 2ට 1. මේකේ තියෙන එකතුව 16ක්. 1ට 16යි කියන්නේ මේකේ එනවා එකතුව 16ක්. එකතුව 16. එහෙනම් අපිට නිකම් මීටර වෙන්න ඕනි මේකේ අර මෙන්ඩල් කියපු ජානයක ඇලිලි යුගලක් තියෙන පුළුවන් කියලා. අපි දැන් මෙහෙම කතා කරමු. මම කතාව අමුවෙම කියන්නම්. මොකද දැන් කැපිටල් C කියන ජානයක් තියෙනවා. එහි ප්‍රමුඛ ඇලිලේ මගින් මම ඒක විස්තර කරනවා. මෙන්න මේ කියන මූලික දේ මම මේකට කියනවා නම පූ වර්ගය. පූ වර්ගය කියන මූලිකම දේ. ඒක C කියන ජානය මගින් මම මේක මෙතන ලියනවා. C මගින් මෙයා හරවනවා අතරමැදි සංයෝගය. අතරමැදි සංයෝගය. අතරමැදි
මැදි සංයෝගය. මේ අතරමැදි සංයෝගය මෙයා හරවනවා දම් කියන වර්ණයට මෙන්න ධම්මා. මේක කැපිටල් P නම් ජානයක ඇලීලේ මගේ ජානයේ ප්‍රමුඛ ඇලීලේ මගේ තමයි කරන්නේ. දැන් කතාව ඔබට තේරෙනවා. අපි මෙහෙම සරලව ගමු. උදාහරණයක් විදිහට අපි ගෙයක් හදනවා. ගෙයක් හදන්නේ නම් අපිට වඩු බාස් ඉන්න ඕන මේසන් බාස් ඉන්න. වඩු බාස්ලා දෙන්න හිටියෝ. වඩු වැඩ ටික කරගන්න. හැබැයි වඩු බාස්ගේ ගෝලයට වඩු වැඩේ කරන්න නැහැ. වඩු බාස් වඩු වැඩේ. මේසන් බාස් මේසන් වැඩේ කරනවා මේසන්ගේ ගෝලයට මේසන් වැඩ කරන්න. ගේ හැදෙන්න නම් අඩු ගානේ එක් වඩුවෙකුයි එක් මේසන් කෙනෙකුවත් ඉන්න ඕන. ඔබ දැන් ඔබ ඔළුවේ තියාගන්න උදාහරණයක් ජීවමාන. ඊළඟට අපි මේ උදාහරණයට අදාළව එමන ක්‍රියාවලි දෙකේම ප්‍රමුඛ ඇලීල ගානේ ප්‍රමුඛ ඇලීල තිබුණොත් තමයි අවසාන ප්‍රතිඵලය වෙන්නේ. දැන් ලියා ගන්න පුළුවන්. මම මෙතනම මතලා වැඩේ කරලා ගන්න. දැන් බලන්න. දැන් ඔන්න අපි හිතමු නොමුම් පෙළපතේ capital C capital C capital B capital B ප්‍රමුඛ ඇලීල යුගලයි ප්‍රමුඛ ඇලීල යුගලයි එසා මෙයා ඌ වර්ගය හදනවා අතරමැදි සංයෝගය මෙයා ඒක තමයි පාඩම දාපුෂ මේ මොකද simple C simple C simple B simple ඔබ දන්නවා ඇලීල යුගලෙන් එක බැගින් වෙනවා capital C capital P ජර්මානු මේක ජර්මානු ජාතිය හදන්නේ simple P simple C how සංසේච capital C simple C capital P simple F1 වල සියල්ල එනග එකක් හරි F1 plus F1 එක ඔබ දුවියන්ත මුහුමේදී ඔබට නිකන් ගේමක් නෑ මේක ගන්න. ඒ නිසා මම මේක ලස්සනට අරගන්නවා F1 plus F1 ඉස්සෙල්ලාම ජර්මානු හදමු අපි. මේකේ විභාගෙදී F1 plus F1 එකේ අනිත් එකක් ලියන්න ඕනේ capital C simple C capital P simple C දෙකේම ජර්මානු හදන්න. බලමු මෙයයි ආව capital C capital P මෙයයි ආව capital C simple P මෙයයි ආව simple C capital P මෙයයි ආව simple C simple මොකද මේවා අපි අඳින්නේ නැත්නම් කවුලැල්ල ඇදලා මට මේක කියන්න රයිට් විභාගෙට එන්න ඕන ගන්න ටක් ගාලා එහෙමනම් දරුවනේ දැන් මේ ටික අපිට 50ක් සදානක දාන්න පුළුවන් මම මේ ටික මකනවා ඔබට ජන්මානු මතක ඇති capital C capital B ඒ විදිහට ගන්න පුළුවන් මේවා නිකන් SP ආගෙන හදන්න පුළුවන් නේදලු මෙන්න 50ක් සදානක් ගන්නවා මේ ස්පීඩ් එක හැදෙන්න ඕන ස්පීඩ් එක හැදුවාම තමයි අපිට ලස්සනට ලකුණු කරා වැඩ කරගෙන යන්න මේ මේ පුංජන්මානු මේ ඡායා ජන්මානු එහෙම දාන්න මේකට ක්ලෝස් කරලා දාන්න ඕනේ okay capital P capital C capital P simple C simple P capital C simple C simple ये पैटर्न capital C capital P capital අපි මේ කරන්නේ ජර්මානියේදී C වලින් නිසා C වලින් කොහොමලිවත් අවුලක් නැහැ ඔබට ලකුණු හම්බ වෙනවා ෆෝමලි අපි හදාගෙන ආපු විදිහට ලියන එක ප්‍රැක්ටිකල් ඉතින් විභාගයේ කොහොම හරි වුණොත් අකාල තනියර එක බලන්න ඒක පුරුදු කරන්න ඕන අපි ගත්තොත්
capital C capital P capital C simple P simple C capital P simple C simple P capital C capital P capital C simple P simple C capital P simple C simple okay දැන් බලන්න හරි අපූර්ව රටාවක් එනවා මම අර පළමු අවස්ථාවේම කිව්වා ඔබට මේ රටාව ලස්සනට ගොඩ දාගන්න පුළුවන් අපි බලමු මේ රටාව මෙන්න මෙතන එනවා capital C capital C capital P capital P capital C capital C simple P simple P simple C simple C capital P capital P simple C simple C simple P simple මේ ටිකම සමයුග්මක දෙකටම ප්‍රමුඛ සමයුග්මක එකකට ප්‍රමුඛයි අනිත් එක නිලීන සමයුග්මක මේ දෙන්නම දෙකටම නිලීන සමයුග්ම රටාව හදාගන්න ඒ වගේ මෙතන එනවා capital C simple C capital P simple P ස්පියාගෙන capital C simple C capital P simple P capital C simple C capital P simple P capital C simple C capital P simple මෙන්න මේක එනෝනේ දරුවනේ සියලුම ලක්ෂණ අදාළ ලක්ෂණ දෙකම සඳහා විෂම යුග්මකයි ජාල දෙක පස්සේ ඊටු ටික අපි නිකන් විනෝදෙට පුරවන්න පුළුවන් මේ විදිහට මෙයයි බලන්න තැන් දෙක හරි ලස්සනයි මම කියනවා දැන් මෙහෙමනේ A level කරපු ළමයින්ට පුළුවන් දැන් අර මොකක්ද හේලිගේ වර්ගාකරුව නිසා කොරෝනා හැදුණා කියන බයොලොජි කරනකොට අනිත් පැත්තෙන් විනහ යනවා. ඇයි ඉතින් අපිට පුළුවන් කේන්දර ගලවන්න හොඳට වෙන්නේ මොකක්ද මේ අපගමන මොනවද ඕන එකක් කියන්න පුළුවන්. ඉතින් විද්‍යානුකූලව ඊගව පරම්පරා ප්‍රකාශ කරනු ලැබේ කියලා ටීවී වලට ගිහලා ඕන තරම් කියන්න පුළුවන්. ඒ නිසා මේව හරියට ඉගෙන ගන්න. දැන් බලන්න. capital C capital C capital P simple P make capital C simple C capital P capital P capital C simple C capital P capital P මෙතන බලන්න capital C simple C simple P simple P capital C simple C simple P simple P මෙතන simple C simple C capital P simple P simple C simple C capital P simple P දැන් වැඩේ දැන් මොකද මම අදිනෝ මේ වගේ චතුරස්‍රය මෙන්න මේක දම මේක බලන්න මෙන්න මේ නම දෙනවා හොඳට බලන්න S දෙක අරලා බලන්න මේ ධම්ම දෙනාම ධම්මා මොකද ඒකට හේතුව මම මේ පැත්තේ ලියනවා කැපිටල් C එකක් තියෙනවා කැපිටල් P එකක් තියෙනවා එහෙනම් මෙතන ධම් 9 බලන්න මේ නම දෙනා එකයි ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ත්‍රිකෝණයක් හැටියට මෙන්න මෙතන පොයින්ට් එක ඔබට පේනවා මෙන්න මේක තියෙනවා කැපිටල් C එකෙක්වත් හැබැයි ඉතුරු දෙන්න සිම්පල් C කැපිටල් C එකෙක් ඉන්නවා ඉතුරු අය සිම්පල් P එහෙනම් කවදාවත් මෙයාගේ පූ වර්ගයේ අතරමැද සංයෝගයේ හැදුවට අතරමැද සංයෝගය දම් පාඩු වෙන්නේ නැහැ සුපි ඒ වගේම මෙන්න මෙතන මේ ත්‍රිකෝණ ටික උඩට තියාගෙන මෙන්න මේ ත්‍රිකෝණය මෙන්න බලන්න සිම්පල් C දෙකක් තියෙනවා කැපිටල් P එකක් හිටියට වැඩක් නැහැ මොකද පූ වර්ගයේ අතරමැද සංයෝගය කොටපත් කරන්නේ නැහැ සුදු මම ඒ නිසා සුදු පාටින් කියනවා මෙතන මොකුත්ම කරන්නේ නැහැ ඒ නිසා සුදු මෙතන 3යි සුදු උලා මෙතන සුදු උලා 3යි මෙතන උලා 1යි සුදු උලා 7යි 9යි 9ට ඇවිල්ලා තියෙනවා එහෙනම් මේ අනුපාතය ඒ විදිහට ආවක් කියන්නේ අපිට දැන් නිලීන උඩෝනේ හොඳට මීටර් වෙනවා ලස්සනට ජානේ කැලීලි යුගලේ ප්‍රමුඛ ඇලීලේ
අනිච්ඡානයේ කැලේලිය යුගලෙන් ප්‍රමුඛ කැලේලිය දෙකම තියෙන්න ඕන යම් ලක්ෂණයක් ප්‍රකාශ කරන්න. නිවීන ඇලීන සම්යුග්මක නිසා නිවීන ඇලීන යුගල මගින් ප්‍රමුඛ කැලේලිය ක්‍රියාව යටපත් කිරීම තමයි විලීන අභිභවනය කියන්නේ. ඒ කියන්නේ හරියට 103 අර 69 ලක්ෂයේ අයගේ වැඩ ටික යටපත් කරලා දානවා.